ආයුබෝවන් සුබ දවසක් ඔයාලා හැමෝටම cook with family එසරින් මගේ YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න අද මම ඔයගොල්ලන්ට ගොඩාක් රසවත් ඒ වගේම ගොඩාක් ඉක්මනින් රුලන් වලින් හදාගන්න පුළුවන් පෝෂ්‍යදායී උදේ ආහාර වේලක් අරගෙන අවිල්ලා තියෙනවා. ඉතින් අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. ඉතින් හරියටම අපිට බත් කෝප්ප එකක් මේකට අවශ්‍ය වෙනවා. ඉතින් මම මෙතන උයාගත්තු බත් කෝප්ප එකක් මේ විදිහට බ්ලෙන්ඩර් කප් එකට එකතු කරගන්නවා. ඊට පස්සේ මම හරියටම වතුර අඩු කෝප් එකකුත් මේකට එකතු කරගන්නවා. එකතු කරගෙන මේ ටික හොඳින් බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. ඉතින් මේ විදිහට බ්ලෙන්ඩ් කරගත්තු බත් ටික තමයි මේ තියෙන්නේ. මේ ටික දැන් හොඳින් බ්ලෙන්ඩ් වෙලා තියෙනවා. ඊට පස්සේ අපි මේකට එකතු කරගන්න ඕනේ යෝගට් කෝප් එකක්. ඉතින් මම මෙතන පොඩි යෝගට් කප් එකක් අරගෙන තියෙනවා. ඉතින් මේ යෝගට් කප් එකත් මේකට එකතු කරගන්න ඕනේ. ඒ වගේම කඩලපිටි මම මේකට යොදා ගන්නවා. ඉතින් කඩලපිටිත් අපිට අවශ්‍ය වෙනවා. හරියටම මෙෂරින් කප් එකක්. ඉතින් මෙෂරින් කප් එකක් නැති කෙනෙක්ට ඕගොල්ලන්ට අඬු කෝප් එකකින් එකක් මේකට එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ මම නැවතත් වතුර අඬු කෝප් එකක් මේකට එකතු කරගෙන මේ ටික හොඳින් බ්ලෙන්ඩ් කරගන්නවා. ඉතින් මේක හොඳ ක්‍රීම් එකක් වෙනකන් බ්ලෙන්ඩ් කරගන්න. ඉතින් ඒ විදිහට මම හොඳින් බ්ලෙන්ඩ් කරගත්තු ඒ මගේ මිශ්‍රණය තමයි මේ තියෙන්නේ. ඉතින් මම මේක වෙනම භාජනයකට මේ වෙලාවෙ එකතු කරගන්නවා. පස්සේ මම මේකට හරියටම රුලන් කෝප්ප එකක් එකතු කරගන්නවා. එකතු කරගෙන මේකට නැවතත් අපි වතුර එකතු කරගන්න ඕනේ. ඉතින් මේ හදාගන්න මිශ්‍රණය ගොඩක් කුකු මිශ්‍රණයක් විදිහට හදාගන්න ඕනේ. ඉතින් මේකට මම නැවතත් වතුර කෝප්ප හරියටම අඬු කෝප් එකකින් භාගයක් එකතු කරගන්නවා. ඒ වගේම මම මේකට ලුණු හරියටම තේ හැඳි එකක්, ඒ වගේම බේකින් පවුඩර් තේ හැඳි එකක්, බේකින් පවුඩර් නැති කෙනෙක්ට ආපසු කොට උනත් මේකට එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ ටික හොඳින් මිශ්‍ර කරගන්න ඕනේ. ඉතින් මම මෙන්න මේ විදිහේ භාජනයක් අරගෙන මේකට හොඳින් තෙල් මේ විදිහට ආලේප කරගන්නවා. ඉතින් අද මම මේ හදාගන්න යන රුලන් මිශ්‍රණය මම මේක හුමාලෙන් තම්බලා තමයි හදාගන්න යන්නේ. ඉතින් ඒකට අපිට මේ විදිහේ භාජනයක් ඕන වෙනවා. ඊට පස්සේ අපි මේ හදාගත්තු මිශ්‍රණය මේ භාජනයකට එකතු කරගන්න ඕනේ. ඉතින් මේ තියෙන්නේ මේ විදිහට අපි හදාගත්තු අපේ රුලන් මිශ්‍රණය. මම දැන් මේක හුමාලෙන් හොඳින් තඹ ගන්නයි යන්නේ. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මේක මේ වෙලාවේ ස්ටිමර් එකක් ඇතුළට දාන්න පුළුවන් භාජනයක් නම් ස්ටිමර් එකට දාලා මේ විදිහට හුමාලෙන් තඹ ගන්න. එහෙමත් නැත්නම් මේ විදිහට වතුර ටිකක් මේ භාජනයට එකතු කරලා හෝ හුමාලෙන් තඹ ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම විනාඩි 20කට පස්සේ මම හදාගත්තු රුලන් මිශ්‍රණය තමයි මේ තියෙන්නේ. ඉතින් මේක හොඳින් දැන් සෙට් වෙලා තියෙනවා. ඉතින් අපි මේක මේ භාජනෙන් ඉවතට අරගෙන ඕනේ. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මේක මේ විදිහට හොඳින් පිහකින් බුරුල් කරලා අනිත් පැත්ත හරවලා ගන්න ඕ නැත්නම් හැන්දකින් මේ විදිහට වෙනම භාජනයකට එකතු කරගන්න. ඉතින් මේ විදිහට මම මේ මගේ රුලන් ටික වෙනම භාජනයකට එකතු කරගන්නවා.
ඊට පස්සේ අපි මේ හදාගත්තු රුලන් වලින් අපි මේ විදිහට රුලන් බෝල ටිකක් හදා ගන්න ඕනේ. ඉතින් මේ විදිහට හොඳින් ගුලි කරලා රුලන් බෝල අපිට අපේ ඒ අවශ්‍ය ප්‍රමාණයට හදා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට හදාගත්තු රුලන් බෝල තමයි මේ තියෙන්නේ. දැන් මම මේක හොඳින් තෙලේ බැද ගන්නයි යන්නේ. ඉතින් අපි මේ විදිහේ පෑන් එකක් ලිපිහි තියලා මේකට මම තෙල් ටිකක් එකතු කරගන්නවා. තෙල් ටික හොඳින් රත් වේගෙන ඉඳි මම අබ එකතු කරගන්නවා. ඒ වගේම හරියට මෙතන මිරිස් කුඩු මම අරගෙන තියෙනවා මේස හැඳි එකක්. ඒ වගේම කෑලි මිරිස් කුඩු මේස හැඳි එකක් එකතු කරගෙන මේ ටික මද ගින්දරේ හොඳින් උයා ගන්නවා. ඊට පස්සේ අපි හදාගත්ත රුලන් බෝල ටික මේකට එකතු කරගන්නවා. එකතු කරගෙන මේ ටික හොඳින් කලවම් කරගන්නවා. ඉතින් සැරට කන්න ගොඩක් අකමැති කෙනෙක්ට දාගන්න මිරිස් ප්‍රමාණය අඩු කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට හදාගත්තු රුලන් බෝල තමයි මේ තියෙන්නේ. ඉතින් ගොඩක් රසයි. ඒ වගේම හරිම පෝෂ්‍යදායී ආහාරයක්. ඕගොල්ලොන්ටත් හදලා බලන්න පුළුවන්. ඉතින් මගේ මේ වීඩියෝ එකට කැමති යාළුවෙක් ඉන්නවා නම් මගේ වීඩියෝ එකට ලයික් එකක් දෙන්න. ඒ වගේම ඕගොල්ලොන්ගේ යාළුවටත් පේන ෂෙයා කරන්න. මගේ channel එක subscribe නොකරපු අලුත් යාළුවෙක් ඉන්නවා නම් මගේ channel එක subscribe කරන්න. ඉතින් මේ වගේ රසවත් වීඩියෝ එකක් ආපහු ඕගොල්ලොන්ට අරගෙන එනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්. මගේ නම නිෂාදී.